සුබන් ඔයාලා සියලු දෙනාටම අද මම කතා කරන්න හිතුවේ මේ RLC සර්කිට්, ඒ කියන්නේ resistors, inductors, capacitors series තියෙන සර්කිට් එක ගැන. දැන් අපි මේ වගේ resistor එකයි, inductor එකයි, capacitor එකයි මෙහෙම සම්බන්ධ කරගත්තා series. එතකොට මේ supply voltage එක අපි VS කියලා දාගමු. current එක ගලනවා I. එතකොට මේ VR, VL, VC කියලා දැම්මේ මේ resistor එකයි, inductor එකයි, capacitor එකයි හරහා තියෙන voltage drop එක. එතකොට RLC කියලා තියන්නේ R කියන්නේ ohms වලින් අගය resistor එකේ, L කියන්නේ inductor එකේ inductance එක. ඒ කියන්නේ ප්‍රේරණය. C කියන්නේ capacitor එකේ capacitance එක. ඒ කියන්නේ ධාරිතාව. එතකොට මෙතන supply voltage එක RMS අගය තමයි අපි අරගන්නේ. අපි බලන්න ඕන ඉස්සෙල්ලම ප්‍රතිරෝධය හැසිරෙන්නේ කොහොමද කියලා. එතකොට අපිට පේනවා මේ සයින් වක්‍ර ගමන් කරන ආකාරය බැලුවම මේ වෝල්ටේජ් එකයි කරන්ට් එකයි එකම කලාවක තමයි ගමන් කරන්නේ මේ ප්‍රතිරෝධය හරහා ධාරාව ගමන් කරද්දී. ෆේස් ඇන්ගල් වෙනසක් නැහැ. වක්‍ර දෙකම බිඳුවෙන් පටන් අරගෙන 90 දී උපරිමයට ගිහිල්ලා ඒ වගේ 360 දී ආපහු බිඳුවට එනවා. අපි මේ ෆේසර් ඩයග්‍රෑම් එක අඳ ගන්නවා නම් වෘත්තය වාමාවෘතය, ඒ කියන්නේ ඔරලෝසු කටු කරකවන පැත්තට විරුද්ධ පැත්තට අඳ ගන්න ඕන. එතකොට මේ ඔමෙගා කියලා වඩ පේනවා මම පෙන්වලා තියෙනවා කරකවන පැත්ත. ඒ ඔමෙගා කියන්නේ කෝණික ප්‍රවේගය. ඒකත් මම පැහැදිලි කරන්නම් ඉස්සරහදී. වක්‍ර දෙකම බිඳුවෙන් පටන් ගන්න හින්දා මේ තිරස් අතට ඇඳලා තියෙනවා රතු පාට කහ පාට ඊතල දෙකෙන් පෙන්වලා තියෙන්නේ මේ සයින් වක්‍රයේ ගමන් මාර්ගයමයි. වෘත්තාකාරව ගත්තොත් මේ වගේ තමයි යන්නේ. දැන් වෙනවා මේ දම් පාට ඉරකින් පෙන්වලා තියෙන්නේ මේ බිඳුවේ ඉඳලා 90ට ගිහින් 180ට වෙනකන් ඒ මුල භාගයේ තියෙන්නේ ධන පැත්ත. ඊට පස්සේ ආයේ 180 ඉඳලා 270ට ඇවිල්ලා 360ට එනකන් මේ ඍණ පැත්ත යන්නේ. එතකොට ඒ අගයන් එන්නේ ඍණ අගයන්. ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. එතකොට මෙතන සයින් වේව් වල මේ කලා කෝණය කියන්නේ ෆේස් ඇන්ගල් එක මේ වෙනස් වීමේ ශීඝ්‍රතාව තමයි මේ කෝණික ප්‍රවේගය. එහෙම නැත්නම් angular velocity ලෙස හඳුන්වන්නේ. ඒ කියන්නේ ඔමෙගා කියලා අපි හඳුන්වන්නේ ඔමෙගා සමාන වෙන්නේ 2πf කියලා. ඒ කියන්නේ 2π වැඩි කිරීම f. එතකොට f කියන්නේ frequency එක. 2π කියන්නේ මෙතන ගන්න පේනවා මේ අංශක 360ක් රවුමක් කරකැවෙද්දී ඒ අංශක ගන්න රේඩියන් කරනවා නම් රේඩියන් වලින් කියන්නේ 2π රේඩියන්. මොකද අංශක 180ක් යනකොට 5 රේඩියන් 360 සම්පූර්ණ වෙනකොට 2π කියලා ගන්න රේඩියන්ස් වලින්. 2π කියනකොට ඔයා දන්නවා රවුමක් කරගෙන උදේට ෆ්‍රීකවන්සි කියන එකත් ඔයා දන්නවා තප්පරයකට මේ සයින් වක්‍රාකාර කීයක් ගමන් කරනවද කියලා. එතකොට ලංකාවේදී නම් එන්නේ 50 හර්ට්ස්. ඒ කියන්නේ තප්පරයකට සයින් ආකාර 50ක් ගමන් කරනවා. එතකොට ඔයාලට තේරෙනවා මෙතන 2π වැඩි කරන්න වෙන්නේ 50න් කෝණික ප්‍රවේගය ගන්න. එතකොට 2π කියනකොට ඔයා දන්නවා π කියන්නේ 3.14යි. එහෙම නැත්නම් 7/22යි. එතකොට ඒක දෙකෙන් වැඩි කරලා එන ගාන ආයේ f කියන්නේ ෆ්‍රීකවන්සි එක 50න් වැඩි කරාම ලංකාවේදී එකම අගයක් තමයි එන්නේ. අපි දන්නවා රෙසිස්ටර් එකේ ධාරාවයි වෝල්ටේජ් එකයි එකම අතර ක්‍රියා කරනවා මේ වගේ. ඒකින්ද අපි ඒක ගන්නවා දැන් ප්‍රස්ථාරයකට දකුණු පැත්තට ගත්තා. කරන්ට් එක මේ වගේ ගත්තා. ඊට පස්සේ වෝල්ටේජ් එකත් රෙසිස්ටර් එකේ VR මේ විදිහට ඇඳගත්ත රතු පාටෙන්. එතකොට ඊළඟට අපි මේ ඉන්ඩක්ටර් එකට යනවා. එතකොට එතනදිත් මම මේ වගේ ඕවල් කරලා ඇඳගත්තා දම් පාටෙන්. ඔයාලට වෙනවා වෝල්ටේජ් සයින් වක්‍රයට වැඩිය පසුපසින් ගමන් කරන්නේ ධාරා සයින් වක්‍රය. අපි මම කලින් කතා කරලා තියෙනවා. එතනදිත් අපි මේ වගේ මේ වෘත්තාකාර ෆේසර් ඩයග්‍රෑම් එක ඇඳගමු. එතකොට රතු පාටෙන් පෙන්වලා තියෙනවා වෝල්ටේජ් එක 37ට. එතකොට ඔයාලට වෙනවා මේ ධාරාව පසුපසින් ගමන් කරන්නේ. ඒකින්ද අතන පේනවා ඇති මේ 270 තාම ධාරාව තියෙන්නේ. මොකද වෝල්ටේජ් එක දැන් බිඳුවෙන් පටන් අරන් යනකොට අංශක 90ක් ගියාට පස්සේ තමයි ධාරාව බිඳුවට එන්නේ. මෙතන මේ දම් පාට සරල රේඛාවෙන්වත් මම පෙන්වුවේ එකයි. මෙතන බිඳුවෙන් පටන් ගන්නකොට මේ රතු පාට සයින් වක්‍රය ඒක අංශක 90ක් ගියාට පස්සේ තමයි මේ කහ පාටෙන් පෙන්වලා තියෙන ධාරා සයින් වක්‍රය පටන් ගන්නෙ. ඒකෙදිත් අපි මෙහෙම ධාරාව තිරස් එන විදිහට අපි මේක හරවලා ගමු. එහෙම අරගෙන එතනදිත් අපි ධාරාව 34 ගත්තා. ඊට පස්සේ වෝල්ටේජ් එක VL 37ට ඉහළට ඒකත් අපි මේ වගේ ඇඳ ගන්නවා මේ ඩයග්‍රෑම් එකේ. ඊට පස්සේ අපි ධාරිත්‍රකය කියන්නේ කැපැසිටර් එකත් බලමු.
එතකොට එතනදි පේනවා ධාරාව අංශක 90ක් ඉස්සෙල්ලා පටන් ගන්න තියෙනවා කියලා පේනවා යාට මේ වෝල්ටේජ් සයින් වක්‍රයට ඉස්සෙල්ලා. එතකොට අපි ඒකෙදිත් මේ වගේ වෘත්තාකාර ෆේස් ඩයග්‍රෑම් එක වැඩ කරන හැටි බලමු. ඉතින් මම මේ වගේම මේ දම් පාට සරල රේඛාවකින් පෙන්නුවේ මේ ධාරාව කලින් පටන් අරගෙන අංශක 90ක් ඇවිල්ලා තමයි මේ වෝල්ටේජ් එක බිඳුවෙන් පටන් ගන්න ලෑස්ති වෙන තැනට එන්නේ. එතකොට මෙතන වෝල්ටේජ් එක බිඳුවෙන් පටන් අරන් යනවා පෙන්නට ධාරාව ඊට අංශක 90ක් ඉදිරියෙන් යනවා කරකවෙනවා පේනවා යාට. එතකොට මෙතනදිත් ධාරාව තිරස් අතර ගන්න අපි මේක පොඩ්ඩක් අංශක 90ක් ආපස්සට කරකවලා ගමු. එතකොට ධාරාව තිරස්ව ගත්තා. එතකොට කැපැසිටර් එක වෝල්ටීයතාවය VC ආවේ බිඳුවේට යටපැත්තට. අපි එතකොට මේ වෝල්ටේජ් තුනම කරන්ට් එකත් එක්ක එකම ෆේස් ඩයග්‍රෑම් එකේ ඇඳගත්තම මේ වගේ පේන්නේ. අපි බලමු මේ රෙසිස්ටර් එක, ඒ කියන්නේ ප්‍රතිරෝධකය. මේක පරිපථයේ ධාරාව ගමන් කිරීමට විරුද්ධව තමයි ක්‍රියා කරන්නේ. එතකොට එහි ප්‍රතිරෝධයේ, ඒ කියන්නේ රෙසිස්ටන්ස් එකේ ප්‍රමාණය මත ඕම් වැලියු එක මත තමයි ධාරාවට විරුද්ධතාවය තීරණය වෙන්නේ. එතකොට මේ පිරිසිදු රෙසිස්ටර් එක, ඒ කියන්නේ පියෝර් රෙසිස්ටර් එකකදී ප්‍රතිරෝධය හරහා ධාරාව එහරහා වෝල්ටීයතාවය සමග එකම කලාවේ පිහිටන්නේ. එතකොට අපි ඉන්ඩක්ටර් එක ගැන බලමු ඊළඟට. ඒ කියන්නේ ප්‍රේරකය. එතකොට මෙයද පරිපථයේ ධාරාව ගමන් කිරීමට බාධකයක් ලෙස තමයි ක්‍රියා කරන්නේ. එතකොට මේ ප්‍රේරණයේ, ඒ කියන්නේ ඉන්ඩක්ටන්ස් එකේ ප්‍රමාණය අනුව ඒක ඇති කරන ප්‍රේරක ප්‍රතිබාධනය. ඒ කියන්නේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක. ඒකේ ඉන්නේ ඕම් වගයක්. එතකොට මෙතනදී පිරිසිදු ප්‍රේරකයක්, ඒ කියන්නේ පියෝ ඉන්ඩක්ටර් එකක් හරහා ධාරාව මේ වෝල්ටීයතාවයට වඩා අංශක 90ක් පසුපසින් තමයි ගමන් කරන්නේ. එතකොට අපි ඊළඟට බලමු මේ කැපැසිටර් එක, එහෙම නැත්නම් ධාරිත්‍රකය ගැන. එතකොට මේකත් පරිපථයේ ධාරාව ගමන් කිරීමට බාධකයක් ලෙස තමයි ක්‍රියා කරන්නේ. එහිදීත් මේ ධාරිතාවයේ, ඒ කියන්නේ කැපැසිටන්ස් එකේ ප්‍රමාණය අනුව ඇති කරනවා ධාරිතාමය ප්‍රතිබාධනයක්. ඒ කියන්නේ කැපැසිටිව් රියැක්ටන්ස් එකක්. ඒකේ ඉන්නේ ඕම් වගයක්. එතකොට මෙතනදිත් පිරිසිදු ධාරිත්‍රකයක්, ඒ කියන්නේ පියෝ කැපැසිටර් එකක් හරහා ධාරාව වෝල්ටීයතාවයට වඩා අංශක 90ක් ඉදිරියෙන් පිහිටන්නේ. දැන් අපි හිතමු රෙසිස්ටර් එක හරහා වෝල්ටේජ් එක 175යි, ඉන්ඩක්ටර් එක හරහා 300යි වෝල්ට්, කැපැසිටර් එක හරහා වෝල්ට් 150යි කියලා. අපි VS දන්නේ නැහැ. VS කියන්නේ සප්ලයි වෝල්ටේජ් එක. මෙතන තියෙන්නේ ප්‍රතිරෝධ නම්, රෙසිස්ටර්ස් නම් මේ තුනේ එකතුවට සමාන වෙන්න ඕන මේ සප්ලයි වෝල්ටේජ් එක. නමුත් මෙතනදී එහෙම වෙන්නේ නැහැ. මොකද මේ වෝල්ටේජ් තුන පැත්තකට ගමන් කරන නිසා මෙතනදී අපිට අර දෛශික අගයන් විදිහට ගන්න තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම ධාරාව තාම දන්නේ නැහැ. අපි ධාරාව ඇඳගමු තිරස් අතට. ඊට පස්සේ අපි මේ ඇඳ ගන්නවා ඉහළට VL. ඒ කියන්නේ ඉන්ඩක්ටර් එකේ වෝල්ටේජ් එක 300යි කියලා මෙතන තියෙන්නේ. අතරම මේක නිර්මාණය කරනවා නම් හරියටම ගන්න පුළුවන්. අපි හිතමු අනුපාතයකට අඳිනවා කියලා. රෙසිස්ටර් එක හැමතිස්සම ක්‍රියා කරන්නේ තිරස්වනේ. අපි එතන ඉඳලා මේ ගාන තමයි අපි මෙතන ඇඳ ගන්න ඕන. එතකොට VC, ඒ කියන්නේ කැපැසිටර් එකේ වෝල්ටේජ් එක පහළට ක්‍රියා කරන හින්දා එතන ඉඳලා අපි ඒ අනුපාතයට ඇඳ ගන්නවා පහළට. එතකොට අපි මෙතනදී මේ සංප්‍රයුක්තයේ පළවෙනි ඩොට් එකේ ඉඳලා දෙවෙනි ඩොට් එකට සරල රේඛාවක් ඇඳ ගන්නවා. මේ වගේ මම මේ දම් පාටෙන් ඇඳගත්තේ. එතකොට ඒක හරියට මැනලා බැලුවොත් ඔය අර අනුපාතයට ගත්තම පාට එනවා හරියටම වෝල්ටේජ් එක කීයද කියලා, මේ VS සප්ලයි වෝල්ටේජ් එක. ඉතින් ඔයාලට පේනවා මෙහෙම ඒකම අපිට නිර්මාණය කරන්න පුළුවන්. මේ දකුණු පැත්තට VR ඇඳගත්තා. ආපහු ඉහළට මේ VL සහ VC වල වෙනස. වැඩි අගය තිබුණ ඉන්ඩක්ටර් එකේ වෝල්ටේජ් එක. එතකොට අපි කැපැසිටර් එකේ වෝල්ටේජ් එකෙන් අඩු කරලා රතු පාටෙන් ඉහළට ඇඳේ. මෙතන කෝණයත් අපි phi කියලා ගමු. එතකොට ඍජු කෝණේ ත්‍රිකෝණයක් තමයි අපිට දැන් ආවේ. එතකොට ඒකේ කර්ණය විදිහට තමයි මේ සප්ලයි වෝල්ටේජ් එක ආවේ. එතකොට මේක තමයි මේ වෝල්ටේජ් ට්‍රයැන්ගල් එක. වෝල්ටීයතා ත්‍රිකෝණය. එතකොට මේක පයිතගොරස් ප්‍රමේයයෙන් අපිට විසඳන්න පුළුවන් මේ ඍජු කෝණී ත්‍රිකෝණයක් නිසා. එතකොට අපිට සප්ලයි වෝල්ටේජ් එක VS මේ වගේ ගණනය කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සිංගල් ෆේස් RMS වැලියු එක තමයි ආවේ අපිට වෝල්ට් 230.5ක්. දැන් අපි හිතමු මෙතන අපි කරන්ට් එක මැනලා බැලුවම, ඒ කියන්නේ ධාරාව මේ පරිපථයේ ඇම්පියර් 3ක් ගමන් කරනවා කියලා. එතකොට අපිට පුළුවන් ඕම්ගේ නියමය යොදලා, ඒ කියන්නේ V = IR කියන සමීකරණය යොදලා ප්‍රතිරෝධය හොයන්න පුළුවන්
VR බෙදීම I 58.3ක් වෙනවා රෙසිස්ටර් එකේ රෙසිස්ටන්ස් එක. ඒ වගේම XL කියන එක ඒ කියන්නේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක ඒක එනවා VL බෙදීම I ඕම් 100ක් ආවා. තුන්වෙනිව අපි කැපැසිටර් එකත් බැලුවා. කැපැසිටිව් රියැක්ටන්ස් එක එන්නේ XC කැපැසිටර් එකේ වෝල්ටේජ් එක බෙදන්න ඕන I වලින් 50 ohms කියලා ආවා. එතකොට මේ රෙසිස්ටන්ස් එකයි කියන්නේ ප්‍රතිරෝධයයි මේ රියැක්ටන්ස් දෙකයි. ඒ කියන්නේ මේ ප්‍රතිබාධන දෙකයි එක විදියකට වැඩ කරනවා මේක සම්බාධකයක් විදියට. ඒ කියන්නේ මේ ධාරාව ගැලීමට විරුද්ධව ක්‍රියා කරනවා. ඒ සම්පූර්ණ එකට අපි කියනවා impedance කියලා. සම්බාධනය කියලා කියන්නේ. ඒතර impedance එකත් එන්නේ ohms වලින්මයි. මෙතනදිත් අපිට ohms law එක ඒ කියන්නේ ohm ගේ නියමය පාවිච්චි කරලා දාන්න පුළුවන්. ඒ කියන්නේ V = IR ආකාරයේ සමීකරණය. මේකේ total impedance එක ඒ කියන්නේ සම්බාධනය වෙන්නේ Z සමාන වෙනවා මේ supply voltage එක මේ පරිපථයේ ධාරාවෙන් බෙදන්න ඕන. එතකොට 230.5 3ෙන් බෙදුවම එනවා 76.8ක්. ඒක ohms අගයක්. එතකොට මේ ohmic value ඒ කියන්නේ ohms අගයන් තුනේ සම්ප්‍රයුක්ත අගයක් විදිහට තමයි මේ impedance එක එන්නේ Z වලින් එන අගය. එතකොට අපිට පුළුවන් මෙහෙම මේ voltage triangle එකේ මේ VS වෙනුවට ලියන්න පුළුවන් මේ ohms නියමය ආශ්‍රයෙන් IZ කියලා. එතකොට VR සමාන වෙන්නේ IR VL ඍණ VC කියන්නේ IXL ඍණ IXC. එතකොට මෙතනදී මේ ඍජු කෝණයේ ත්‍රිකෝණයේ පාද අතර අනුපාතය බැලුවොත් VS ට VR ට VL ඍණ VC. එතකොට ඒ වෙනුවට අපි ලියාගත්තා IZ ට IR ට IXL ඍණ IXC කියන එකෙන්. එතකොට I එළියට ගත්තම එනවා I වැඩි කිරීම වරහන් ඇතුලේ XL ඍණ XC. එතකොට අපි මේ තුනේම I තියෙන හින්දා අපි මේ අගයන් තුනම I වලින් බෙදනවා. එතකොට අපිට මේ I නැති වෙලා ගිහිල්ලා අලුත් අනුපාතය Z ට R ට XL ඍණ XC. එතකොට අපි මේ අඳපු ඩයග්‍රෑම් එකේ මේ වෝල්ටේජ් වෙනුවට අපිට දාගන්නවා. ඒ කියන්නේ අපි අලුතෙන් ඇඳ කියලා හිතමු. අපි එතකොට මේක R XL ඍණ XC සමග ඇඳම කර්ණයට Z ආවා. එතකොට මේ ohmic value ඒ කියන්නේ මේ ohms වල අගයන් වලින් ලැබෙන ප්‍රතිරෝධ සහ රියැක්ටන්ස් වලින් එන අගයන් තුනේ ත්‍රිකෝණයක් තමයි අපිට එන්නේ. එතකොට ඒක නිර්මාණය කරොත් මේ විදිහටම phi angle එක සමාන වෙනවා. එතකොට මේකට අපි කියන්නේ impedance triangle කියලා. සම්බාධන ත්‍රිකෝණය කියලා. එතකොට අපිට මේ impedance triangle එක නිර්මාණය කරලා අර voltage triangle එක වගේ මේ කෝණය දන්නවා නම් ඍජු කෝණීය ත්‍රිකෝණයක් හින්දා ඒ ත්‍රිකෝණමිති සම්බන්ධතාව වලින් මේ අගයන් සොයා ගන්න පුළුවන්. එතකොට මෙතන පයිතගොරස් ප්‍රමේය ආශ්‍රයෙන් මම ගත්ත impedance එක Z සමාන වෙනවා R වර්ග එකතු කරා මෙතන reactance දෙකේ වෙනස වර්ග කරා ඒකේ වර්ගමූලයට. එතකොට අපිට සුළු කරන් ගියාම එනවා අගය 76.8යි ohms. එතකොට ඔයා දැක්කා මම මේ උඩ ලියාගෙනත් තියෙනවා Z සමාන 76.8 ohms. එතකොට Z සඳහා අගය ගත්තේ මේ supply voltage එක මේ ගලා යන ධාරාවෙන් බෙදලා ගත්තේ. ඒකම තමයි මෙතනත් ආවේ මේ impedance triangle එකෙන් ඇඳලා ගත්තම ඒ අගයම අපිට ලැබෙනවා. අපි කලින් කතා කරපු දේ පොඩ්ඩක් මතක් කරගන්න sine wave වල කලාකෝණය කියන්නේ phase angle වෙනස් වීමේ ශීඝ්‍රතාව හෙවත් කෝණික ප්‍රවේගය අපි ගත්තා ඔමෙගා සමානයි 2πf කියලා. ඒ කියන්නේ තප්පරයට රේඩියන්ස්. ඊට අපි මෙතෙන්දි ගමු මේ සප්ලයි එකේ ෆ්‍රීකවන්සි එක සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන ගානම 50 Hz කියලා. දැන් අපි මේ ඉන්ඩක්ටර් එකේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක දන්නවා. තාම ඉන්ඩක්ටන්ස් එක කියන්නේ L කීයද කියලා තාම දන්නේ නැහැ. අපි ඒක හොයාගන්න මෙහෙමයි. එතකොට ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක XL සමාන වෙනවා ඔමෙගා L. කියන්නේ ඔමෙගා වැඩි කිරීම ඉන්ඩක්ටන්ස් එක. ඔමෙගා කියන්නේ ඔයා දන්නවා 2πf කියලා අපි කලින් දන්නවා. ඒ කියන්නේ කෝණික ප්‍රවේගය. එතකොට මේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක සමාන වෙනවා 2πfL. එතකොට අපි L උක්ත කරගත්තාම L හෙවත් ඉන්ඩක්ටන්ස් එක එන්නේ XL. ඒ කියන්නේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක බෙදන්න ඕන 2πf වලින්. F කියන්නේ ෆ්‍රීකවන්සි එක. එතකොට අපිට අගයන් ටික දාගත්තම අපි දන්නවා XL කියන්නේ 100යි කලින් හෙව්වා ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක 5 අගය ගත්ත 3.14 එහෙම නැත්නම් 7.22. එතකොට සුළු කරාම අගය එනවා අපිට 0.318යි හෙන්රි කියලා එන්නේ. ඉන්ඩක්ටන්ස් එකම එන්නේ හෙන්රි වලින්. එතකොට ඒ ගාන අපි ගොඩක් වෙලාවට පාස් වෙන්න මේ මිලි හෙන්රි වලින් උත් දෙනවා.
එතකොට මේක 10න් වැඩි කරාම 0.31ට අපිට දෙන්න පුළුවන් මිලි හෙන්රි 318යි කියලා. එතකොට ඔයාලට පේනවා මෙතන ඉන්ඩක්ටර් එකේ ඉන්ඩක්ටන්ස් එකයි ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එකයි කියන්නේ දෙකක්. එතකොට ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක දෙන්නේ ඕම්ස් වලින්. එතකොට ඉන්ඩක්ටන්ස් එක දෙන්නේ හෙන්රි හරි මිලි හෙන්රි හරි ගාණක්. කැපැසිටර් එකෙත් එහෙමයි. අපි කැපැසිටර් එක දැන් බලමු. එතකොට අපි දන්නේ මේකේ කැපැසිටිව් රියැක්ටන්ස් එක විතරයි. එතකොට XC සමාන වෙන්නේ ඉන්ඩක්ටන්ස් එකට සමීකරණයට වැඩිය වෙනස්. ඉස්සෙල්ලා ඉන්ඩක්ටර් එකේ ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එකට සමාන වුණේ ඔමෙගා L. මෙතන තියෙන්නේ XC සමාන වෙන්නේ 1ට ඔමෙගා C. ඒ සමීකරණය නම් මතක තියාගන්න ඕන වෙන එක. එතකොට XC සමානයි 1ට ඔමෙගා C. ඒතර ඔමෙගා වෙනකොට අපි දැම්මා 25F කියලා. එතකොට අපිට ගණනය කරාම එනවා කැපැසිටන්ස් එක 0.000000637 ෆැරඩ් වලින්. එතකොට ඔයා දන්නවා කැපැසිටර් එකේ ධාරිතාවම ඉන්නේ ෆැරඩ් වලින්. එතකොට ඒ දශම ගාන අගයක් හින්දා අපි ඒක මයික්‍රෝෆැරඩ් කරනවා. එතකොට මයික්‍රෝෆැරඩ් 63.7ක් එන්නේ කැපැසිටන්ස් එක. ඉතින් මම හිතනවා රෙසිස්ටර්ස්, ඉන්ඩක්ටර්ස් සහ කැපැසිටර්ස් ගැන හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරන්න, තව කාට හරි ඉගෙන ගන්න share කරන්න. බොහොම ස්තුතියි.